සිලිලා රසිත නයනා හෘදේ සිඹිනා කෝල නීල වදනා සවන පිනනා මේ චන්ද්‍ර සූර්ය නගරේ දූවිලි සරනා සෙවනැල්ල Hey guys, welcome back to my YouTube channel. අද අපි යන්නේ කොළඹ තියෙන තවත් ලස්සන තැනකට. ඒ තමයි කෝට්ටේ තියෙන රම්පාට් වෙට්ලන්ඩ් පාර්ක් එක. මං හිතන්නේ මේ ප්ලේස් එක ගැන ගොඩක් අය දන්නේ නැහැ. ඒ වගේම මේ ප්ලේස් එක හොයාගන්න මහ දුකක් විඳින්න ඕනේ නැහැ. ලේසි. මේක තියෙන්නේ දියත ඉස්සරහා. දියත තියෙන එහා පැත්තේ, මේක තියෙන මෙහා පැත්තේ. දියත පාලම ගාවින් ඇතුළට පාරක් තියෙනවා. ඒ පාර තමයි යන්න ඕනේ. එහෙනම් අපි ඇතුළට ගිහිල්ලා බලමු කොහොමද ප්ලේස් එක. අපි ඇතුළට යන්න ඕන නම් ටිකට් ගන්න ඕනේ. එක්කෙනෙක්ට ටිකට් එකේ ප්‍රයිස් එක රුපියල් 200ක් තමයි වෙන්නේ. මේ පාර්ක් එක උදේ 6:30 ඉඳන් හවස 5:30 වෙනකන් ඕපන් කරලා තියෙනවා. එහෙනම් අපි ඉස්සරහට ගිහිල්ලා බලමු පාර්ක් එක මොන වගේද කියලා. මේ ප්ලේස් එක ගැන ගොඩක් අය දන්නේ නෑ මං හිතන්නේ. මොකද අද නිවාඩු දවසක්. ඒ වුණාට ගොඩක් අය ඉඳියේ නෑ. කිහිප දෙනෙක් තමයි ඉඳියේ. මෙතන බෝඩ් එකක් ගහලා තියෙනවා රෙස්ටෝරන්ට්, කන්ෆරන්ස් හෝල්ස්, ස්කයි වෝක් කියලා. අපි මේ පැත්තට ගිහින් බලමු. අපි දැන් යන්නේ කන්ෆරන්ස් හෝල් එක තියෙන පැත්තට. අපි බලමු එතනට ගිහින් කොහොමද කියලා. මේ තියෙන කන්ෆරන්ස් හෝල් එක, ඒක දැන් නම් වහලා දාලා තමයි තියෙන්නේ. කපල් හැම ඇවිල්ලා නිදහසේ ඉන්න ලස්සනම ප්ලේස් එකක් තමයි මේක. හරිම නිදහස් සාමකාමී වටපිටාවක් තියෙන්නේ. ගොඩක් කපල් තමයි ඇවිල්ලා ඉඳියෙත්. ඇත්තටම නිදහසේ ඉන්න මාර ලස්සන තැනක්. ෆ්‍රී ෂූට් එකක් වගේ කරන්නත් මෙතන හරිම ලස්සන ප්ලේස් එකක්. ලස්සන ෆොටෝස් ගන්න ගොඩක් තැන් තියෙනවා. මං අර කිව්ව ස්කයි වෝක් එක තමයි මේ තියෙන්නේ. අපි බලමු මෙතනින් ඉස්සරහට ගිහිල්ලා. මෙතනින් ඉස්සරහට ගියාට පස්සේ ඔබ්සර්වේෂන් ටවර් එක හම්බ වෙනවා. මෙතන උඩට ලස්සනට වටේ වීව් එක පේනවා. ඇත්තටම මේ පාර්ක් එක හරිම ලස්සන තැනක්. ඔයාගේ පාර්ට්නර් කැවිලා නිදහසේ කාලය ගත කරන්න හරිම නිස්කලංක තැනක්. අපි පාර්ක් එක ඇතුලේ ඇවිදලා එනකොට මෙන්න මේ යාළුවා අපිට හම්බුණා. එයා හරිම ෆ්‍රෙන්ඩ්ලි කෙනෙක් වගේ. බලන්නකො ලස්සනට hina වෙනවා. මං කොහේ ගියත් මෙන්න මේ වගේ යාළුවෙන් නම් මට හම්බ වෙනවම තමයි. අපි බලු යාළුවට බායි කියලා එන ගමන් දියත පැත්තටත් ආවා. දියතට ආවේ නම් අච්චාරු ගන්න ඕනේ හින්දාමයි. අපි අච්චාරුත් අරගත්තා. අයිස්ක්‍රීම් උත් ගත්තා. එහෙනම් අදට vlog එක මම මෙතනින් ඉවර කරනවා.
ආයෙත් අලුත් vlog එකකින් හම්බ වෙමු. ගිහින් එන්නම්. බයි.